iPhone කියලා පිළිගන්නවා මගේ YouTube channel එකේ ඉන්නවලු. ඉතින් ඔන්න අදත් ඕස්ට්‍රේලියාවේ ඉඳන් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් පිටිපස්ස බැලුවම පේනවා ඇති කොහෙද මම ඉන්නේ කියලා. ඇත්තටම Melbourne City එකේ තමයි ඉන්නේ. ඉතින් Melbourne City එකට පොඩ්ඩක් ඉරිදා දවසේ නිමාඩු දවසේ ඉතින් City එකට පොඩ්ඩක් ආවා ඇවිදින්න. ඉතින් යම් මාත් එක්ක එහෙනම් බලන්න පොඩ්ඩක් City එක පොඩ්ඩක් ඇවිදලා මේ ඇත්තටම අද මේ නත් වලට සලසලා තියෙනවත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ක්‍රිස්මස් එක ළඟයි. ඉතින් ඒක නිසා මෙයාලා නත් වලට මේක සලසලා තියෙන්නේ City එක. ඉතින් එහෙනම් යම් පොඩ්ඩක් බලන්න මේ පැත්තට ඇවිදලා කොහමද කියලා. ඉතින් මේ දැන් නත්තලට ළඟ නිසා මෙහි තියෙන තව ජොබ් එකක් තමයි නත්තල් 100ට අඳින ජොබ් එක. ඕන කෙනෙකුට පුළුවන් නත්තල් 100කට ඇඳලා ඒ ජොබ් එක කරන්න. සමහරට ප්‍රොමෝෂන් එකකට වෙන්න පුළුවන්. මොන හරි ෂොප් එකක ඉස්සරහා වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ජොබ් එකකුත් තියෙනවා. නත්තල් 100ට ඇඳලා ජොබ් එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ නත්තල් 100 වගේ ඇඳගෙන අඳ ගන්නවට මෙහි ජොබ් එකක් තියෙනවා. එහෙම එකකුත් තියෙනවා. ඉතින් මට හිතුණා ඒකත් ඔයාලට මතක් කරන්න. ඉතින් අන්න එහෙම තමයි යාලා මේ මෙල්බර්න් සිටි එක ක්ලීන් කරන්නේ. ඉතින් ලස්සනට ක්ලීන් කරන ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ මේ මෙල්බර්න් සිටි එකේ තියෙන චයිනා ටවුන් එක. ඉතින් ඔයාලට පේනවා ඇති නිකන් ඇත්තටම චීන ගියා වගේ තමයි දැනෙන්නේ. මම දන්න විදිහට ලෝකේ ගොඩක් රටවල මේ චයිනා ටවුන් කියන එක මේ තියෙනවා මේ විදිහට. ඉතින් මේ මෙල්බර්න් සිටි එකේ තියෙන චයිනා ටවුන් එක මැදින් තමයි මම යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති පිටිපස්සේ හැම බිල්ඩින් එක වගේ චීන අකුරු තියෙනවා. එතකොට මේ වැඩි හයියෙන් මට කියන්න බෑ. මොකද චීන මිනිස්සු තමයි මේ හැටි වැඩිපුරම ඉන්නේ දැන්. ඉතින් මම ඔයාලට පෙන්නකට යන්න බලන්න ඔයාලා. ඇත්තටම ඉතින් මේ චීනෙ ඉන්නා වගේ තමයි දැනෙන්නේ මේ. ඔයාලට පේනද උඩ හැම බෝඩ් එකක්ම චයිනීස් අකුරු වලින් තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ චීන ජාතිකයන් සෑහෙන ප්‍රමාණයක් මේ හරිය ඉන්නවා. අතන මම හිතන්නේ ඒකත් චීන එකක්. ඉතින් හරි ලස්සනයි මේ ලංකාවේ දැන් මේ වෙලාවේ නෝ ගොඩක් අය චීනෙට කැමති නැහැ. හැබැයි මෙල්බර්න් සිටි එකේ මැද තියෙන චයිනා ටවුන් එක තමයි මේ තියෙන්නේ. එතකොට චයිනීස් බඩු කඩ, එතකොට කෑම කඩ, ඒ හැම දෙයක්ම තියෙනවා.
ඉතින් තව ලේන් එකක් තියෙනවා එහා පැත්තට යන්න චයිනා ටවුන් එකේ. ඉතින් මම එච්චර දුර යන්නේ නැහැ. ඉතින් ඔන්න ඕක තමයි මට ඔයාලට පෙන්වන්න ඕනේ මේ චයිනා ටවුන් එක. ඉතින් මම හිතනවා මේක ලොකු අලුත් අත්දැකීමක් කියලා. මේ අපිට ඕනි මොනවා හරි පවර් කේබල් එකක් හරි මොනවා හරි දෙයක් එතකොට හදිස්සියෙ මොනවා හරි දෙයක් ඕනේ වුණොත් පවර් බෑන්ක් එකක් ඒ වගේ එකක් අපිට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපේ කාඩ් එක සිලෙක්ට් කරලා අපිට ඕනි මොකක්ද ඕනි කියන එක සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. එතන තියෙන්නේ මේ ලිටිල් ලයිබ්‍රරි එකක්. ඉතින් ඕන කෙනෙකුට ඇවිල්ලා පොත් කියවලා යන්න පුළුවන්. ඉතින් මේ වගේ එකකුත් මෙතන තියෙනවා. හරි ලස්සනයි.
මේක තියෙන්නේ මෙල්බර්න් සෙන්ටර් එක ඇතුලේ ලිටල් ලයිඩ්ස් කියලා. ඉතින් අපිට ඕන නම් මේක කියවන්න පුළුවන්. මොකද මෙතන ගොඩක් අය ඉන්නවා ට්‍රේන් එකක් යනකම්. ඉතින් ඕන කෙනෙකුට මෙතන ඇවිල්ලා කියවලා යන්න පුළුවන්. ඉතින් මොන හරි කන්න කියලා බැලුවේ දැන් බඩගිනි ගොඩක් ඇවිද්දා. ඉතින් බලමු මොනවද කන්න තියෙන්නේ කියලා අපි ගිහින්. සිටි එක මැද්දේ මෙල්බර්න් සෙන්ටර් එකේ තමයි මම අද පොඩ්ඩක් shopping කරා. ඉතින් බඩගින්නක් ආවා. ඉතින් අපි කන බොන අපිනේ. ඉතින් ඒක නිසා මේ බිරියානි එකක් ගත්තා. දැන් කාලා බලන්න හැදුවේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේන ඇති බිරියානි එක මේක ඩොලර් 15ක් විතර වුණා. ඉතින් මේ වගේ ඩ්‍රින්ක් එකකුත් ගත්තා. ඉතින් කාලා බලන්න හැදුවේ. හරි රහ බලමු පොඩ්ඩක් අපි ඊට කලින්. හොඳයි. කරලා තියෙනවා. ලිටල් ඉන්දියා කියලා ෂොප් එකක් තියෙනවා. ඒක තමයි ගත්තේ. හරි අදට ගිහින් එන්න කියලා හැදුවේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයි හැමෝම ඕස්ට්‍රේලියාවෙන් ඉඳන් ඔතකන් ගිහින් එන්න.